මගේ නම ඒ සමන්ත උදේසිරි. වර්තමානයේ MLP shoes ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂ හැටියට කටයුතු කරනවා. අපගේ ආයතනය ආරම්භ කරේ 1997 වර්ෂයේ. දැන් පටන් මේ දක්වා අපි විශාල ගමන් මාර්ගයක් ඇවිල්ලා තියෙනවා. අපි ආරම්භ කරේ සේවකයෝ තුන්දෙනෙක්ගෙන් මෙම ආයතනය 1997. ඊට පස්සේ අද වෙනකොට අපේ ආයතනයේ සේවකයින් 300ක් පමණ සේවය කරනවා. ඊට අමතරව අප ලංකාවේ ප්‍රධාන සමාගම් කීපයක් සඳහා භාණ්ඩ සපයනු ලබනවා. අප ආයතනය විසින් නිෂ්පාදනය කරනු ලබන සියලුම පාවහන් මේ වන විට දිවයින පුරා පිහිටි සියලුම පාවහන් වෙළඳසැල් වලින් සහ ප්‍රසිද්ධ සන්නාමයන් යටතේ ඇති සමාගම් සතු ශාඛාවන් මගින්ද පාරිභෝගිකයන්ට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. MLP shoes ආයතනය විසින් මේ වන විට නිෂ්පාදනය කරනු ලබන පාවහන් ඉතාම ගුණාත්මක භාවයෙන් යුතුවත් මෝස්තර නිර්මාණය අතින් ඉතාම ඉහළ මට්ටමකත්, ඒ වගේම තායිලන්තය, චීනය වැනි රටවල් ඒ හා සමානම හෝ ඊට වඩා වැඩි ගුණාත්මක භාවයෙන් යුතු පාවහන් මේ වන විට අප පාරිභෝගිකයින් හට ලබා දීමට අපි කටයුතු කරනවා. ඒ වගේම මේ වන විට අපේ ආයතනයේ සේවක සංඛ්‍යාව 300ක් පමණ සේවය කරනවා. ඒ වගේම දිනක නිෂ්පාදනය පාවහන් යුගල 3500ක ප්‍රමාණයක් අප නිෂ්පාදනය කරනු ලබනවා. MLP shoes කියන නාමය ගත්තොත් ඒකෙදි පුංචිම කෙනාගේ ඉඳන් වැඩි මහලු කෙනා දක්වාම අවශ්‍ය කරන සියලුම පාවහන් අප ආයතනය මගින් නිෂ්පාදනය කරනු ලබනවා. MLP ආයතනය විසින් නිෂ්පාදනය කරනු ලබන සහ උසස් තත්ත්වයේ පාවහන් සහ නව මෝස්තරයන් ඉදිරියේදී පාරිභෝගික ජනතාව වෙත ලබා දීමට අප කටයුතු කරනවා.